විශ්වාස කරනවද ළමයි, ලංකාවේ සල්ලි රුපියල් 400ට හොට් වීල් ප්‍රීමියම් මෙහෙ තියෙනවා. මේ බලන්නකෝ මේ. මේක මේ 200 කියන්නේ මේක වෙන්නේ 400 නේ. ප්‍රීමියම් එකක්. තව මේ කුන්ටාච් එකක් තියෙනවා, මේ මේක වෙන්නේ රුපියල් 800 නේ. තව P මේ F1 එකකුත් තියෙනවා නේ. මේ F1 එක මේක වෙන්නේත් 400. මේක ළමයි මේ ඒ කියන්නේ යූස් කරපු බඩුත් තියෙනවා, බ්‍රෑන්ඩ් නිව් බඩුත් තියෙන මේ ෂොප් එකක්. බලන්න මේ හොට් වීල් කලෙක්ෂන් එක. ගොඩක් ඒවා තියෙනවා මේ පොඩි ගොබ් ඒවාත් තියෙනවා, මේ මේකම වගේ ඒවත් ගොඩක් තියෙනවා. ආයි අර Lamborghini මේ Elemento කියලා එකක් තියෙනවා. මේ තව ඉබ්බා මෙතන මේ Mazda මොකක්ද එකක් තියෙනවා. මේ මොකද්ද මන් දන්නේ නෑ. 78යි 7යි B කියලා එකක් තියෙනවා. මේ Ford GT එහෙමත් තියෙනවා ළමයි. NSX එකක් තියෙනවා. ඒක වෙන්නේ 400යි. මේ මිනි GT Defender එකක් තියෙනවා. තව මේ නිකන් පොඩි පොඩි මෙටල් කාර් වගේ උත් තියෙනවා. මේක ළමයි මේ හොඳම කාර් සෙට් වෙන ළමයි මේ පොඩි පොඩි පැකට් වල තියෙන. හරිද? මේකේ තියෙනවා ළමයි මේ අඩුවට අර හොඳ හොඳ වාහන තියෙනවා. මේ නිකන් බලන් යනකො මොනවද තියලා අමෙන ශිරෝන් එකක් තියෙනවා. හරිද? මේක මේ ටොමි කලාගේ. හරිද? මේක මේ ටොමි කලාගේ ශිරෝන් එකක්. මේ ආ මේකේ තට්ට පොඩ්ඩක් මෙන්න මෙතනින් ගිහිල්ලා තියෙනවා. ඒක තමයි තියෙන අවුල, නැත්තම් නම් අවුලක් නෑ. ඒකේ තියෙන මේ NSX එක තියෙනවා 800යි. මේ ටොමි කලාගේ. මේ සස්පෙන්ෂන් එහෙම තියෙන්නේ. එක. ඊට පස්සේ ගියාම තව මොනවද තියෙන්නේ? ආ මේ AMG GTR එකක් තියෙනවා. තව මොනවද? තව මොනවද? තව මොනවද? චැවලට් එකක් තියෙනවා. ඔය වගේ භාණ්ඩ සෙට් එකක් තියෙනවා මේ. එතනත් NSX එකක් තියෙනවා. මේ හයිලක්ස් එකක් තියෙනවා. මේ ටොමි ගලාගේ ළමයි. ක්වොලිටි හැබැයි. මේ තියෙන ළමයි මෙතනත් තියෙනවා මේ ටොමික සෙට් එකක් නේ. ඒ බලන්න දැන් මේ 370 සෙට් එකක් තියෙනවා නේ. පාට මරුනේ. තව මේ සිවික් එක තියෙනවා ටයිප් R එක. මේ වෙන්නේ මේ 1100ක් වගේ හරිද? තව මේකෙන් ගත්තාම මේ ටයිප් R එකක් තියෙනවා. ජීව ගන්නයක් තියෙනවා. ඇලවෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ සෙට් එකක් මෙතන තියෙනවා. මේ Prius එකක් තියෙනවා. අලුත් Prius එක. ඈ එකක් තියෙනවා. ඊට පස්සේ මේ අර නම් මේ ඩයිනෝ සීරීස්ලා නම් මං ඉන්නේ. මෙතන උඩ තියෙන්නේ ළමයි මේ ටොමිකලාගේ ප්‍රීමියම් සෙට් එක හරිද? මෙයා මාර ක්වොලිටි හරිද? මං ඔයාලට ටොමිකා වල මේ ප්‍රීමියම් එකක් එළියට අරන් පෙන්නන්නම්. මේක Evo X එකක්. මේක එන්නේ ඔව් 1600ක් වගේ විතර එන්නේ නේ ලංකාවේ සල්ලි වලින්. ඊට පස්සේ එහෙට ගියාම මේ Subaru එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන Lamborghini මොකද මේ නම් මට දන්නේ නෑ. ටයිප් R එකක් තියෙනවා පරණ. මේ බලන්න මේ Pajero එක ළමයි මෙතන තියෙන කාර් ඔක්කොටම වඩා මේ Pajero එක ගණන් මේ බලන්න. ඔය තත්ත්වේ. මේගොල්ලොත් දන්නා මේ වටිනාකම. මේක Enzo එකක්. මේක ගන්න ඕනේ. මේක නම් මරු. මේක මේ ඩීටේල්ස් එක ගොඩක් තියෙනවා. මේ මෙතන ලා ෆෙරාරි එකක් තියෙනවා. ඒකුත් නෑ මං ගාව. ඕන අමුත්තෝ ඉන්න කියලා හොයන්න බලන්න තමයි යන්නේ. මේක Lexus sedan එකක් එපා. මේ Toyota tank එකක් නෙමෙයි. මෙටල් හොඳ. මේ සිරෝන් එකක් තියෙනවා. ආ මේ GTR එකකුත් තියෙනවා. ටොමි කලාගේ ගමු. බලමු මේ පැත්තේ මොනවද තියෙන්නේ කියලා. ඇවන්ටඩෝ එකක් තියෙනවා නේ. තව මොනවද? ෆෙයා ලේඩි එකක් තියෙනවා. කන්වර්ටිබල් එක. තව ෆෙයා ලේඩි එකක් තියෙනවා. පොඩ පරණ ඒ. ආ මේ Ferrari F50 එක 800. පේන්නේ නැහැ. මෙතන මේ 10 pack එකක් තියෙන හොට් වීල් එක ඒක නම් ගන්නේ 3500ක්. ඒකේ තියෙන අර පුර කාන්න එකක් තියෙනවා, සුප්‍රා එකක් තියෙනවා, R8 එකකුත් තියෙනවා.